Konnichiwa. Hai. Greetings. Aisatsu. ආචාර විධි. අයිසත්සු කියනවා ආචාර විධි වලට. ඉතින් ජපාන් යන්න බලාගෙන ඉන්න ඔයාට, එහෙම නැත්නම් දැනටමත් ජපානයේ ඉන්න ඔයාට මේ අයිසත්සු ආචාර විධි හරිම වැදගත්. මොකද ජපන් අය ආචාර විධි ආචාර ක්‍රම වලට ලොකු තැනක් දීලා තියෙනවා එදිනෙදා ජීවිතේදී. ඉතින් මේ වීඩියෝ එක මං කතා කරන්න යන්නේ ලැන්ග්වේජ් ස්කූල් යන ඔයාලගේ පළවෙනි දවස අද නම්, එහෙම නැත්නම් හෙට නම් ඔයාලගේ ඉස්කෝලේ පළවෙනි දවස ඉස්කෝලේට ගිහිල්ලා මොනවද කියන්නේ කියලා බය වෙලා නම් ඉන්නේ දැන් මේ වෙලාවේ. ඔන්න මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි. මොකද කරන්නේ? හයි, අපි ඉස්සෙල්ලම කොහොමද පටන් ගන්නෙ? ඉස්සරෝම කියන්න ඕනේ හජිමේ මෂ්තේ. හජිමේ මෂ්තේ කියන එකට අපි ඉංග්‍රීසි වලින් නම් how do you do කියනවා. මේක ඉස්සෙල්ලම කෙනෙක්ව මුණ ගැහුණාම අපි ගැන අඳුන්නලා දෙන්නත් කලින් තමයි මේ හජිමේ මෂ්තේ කියන වචනේ කියන්නේ. එතකොට අද මුල් වතාවට හම්බෙන කෙනෙක්ට මේක කියන්න පුළුවන්. හැබැයි හෙටත් එයාව හම්බෙනවා නම් හෙටත් කියනවද? නෑ නෑ නෑ, හෙට කියන්නේ නෑ. එක වතාවක් ඉස්සරවම හම්බෙනකොට අපේ නම කියන්නත් කලින් අපි ගැන විස්තර කියන්නත් කලින් තමයි මේ හජිමේ මෂ්තේ කියන එක කියන්න ඕනේ. එහෙනම් අපි කොහොමද ඉස්සෙල්ලා පටන් ගන්නෙ? හජිමේ මෂ්තේ. හයි. ඊට පස්සේ මොකද්ද කියන්නේ? මගේ නම දුලානි. නේ, ඔයා ඔයාගේ නම කියන්න ඕනේ. එහෙනම් මගේ නම දුලානි. කොහොමද කියන්නේ? එහෙම නැත්නම් මම දුලානි. වතෂි වා දුරානි දෙස්. වතෂි වා දුරානි දෙස්. හයි. කසුන් කියලා කෙනෙක් නම් මේ වීඩියෝ එක බලන්නේ. මොකද කියන්නේ? වතෂි වා කසුන් දෙස්. කසුනි වීඩියෝ බලනවා නම් වතෂි වා කසුනි දෙස්. ඒ වගේ තමන්ගේ නම කියනවා වතෂි වා කියන එක මුලට දාලා ඊට පස්සේ ඔයාගේ නම කියන්න. ඊට පස්සේ දෙස් කියලා කියනවා. වතෂි වා දුලානි දෙස්. දුලානි වෙනුවට ඔයාලගේ නම දාගන්න. හයි. තව අපිට කියන්න පුළුවන් ලංකාවේ ඉඳලා ආවේ. දැනටමත් ජපානයේ ඉන්න කෙනෙක් නම් ලංකාවේ ඉඳලා තමයි ආවේ කියලා කොහොමද කියන්නේ? ලංකාවට කියනවා ශ්‍රී ලංකා කියන එක කතකන කරලා සුරි ලංකා. එහෙනම් සුරි ලංකා සිට ආවා. කරා කිමෂ්තා. ආවා කියන්නේ කිමෂ්තා. සුරි ලංකා කරා කිමෂ්තා. ශ්‍රී ලංකාවේ සිට ආවා. නේ. අපිට ඊට පස්සේ ඔබව හමු වීම සතුටක්. කෙටියෙන්ම අපි ගැන හඳුන්වීම මේ අපි කතා කරේ. ඔබව හමු වීම සතුටක් කියනකොට දෝසෝ යොරොෂිකු ඔනෙගායිෂිමස්. දෝසෝ යොරොෂිකු ඔනෙගායිෂිමස්. එහෙම නැත්නම් යොරොෂිකු ඔනෙගායිෂිමස් කියලා කියන්නත් පුළුවන්. එහෙනම් එක පාරක් කරමු අපි කොහොමද? හජිමේ මෂ්තේ. වතෂි වා දුරානි දෙස්.スリランカから来ました。どうぞよろしくお願いします。හයි. අන්න එහෙම තමයි එහෙනම් ඔයාලා මතක තියාගෙන ලැන්ග්වේජ් ස්කූල් එකේ ෆස්ට් ඩේ එක ඉස්කෝලේදී කියලා බලන්න. බය වෙන්න දෙයක් නෑ. හයි. තව ග්‍රීටින්ග්ස් එකක් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ජානේ..